ROCKZ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ROCKZ channel එක වෙතින් ඔයාලට tech videos, app reviews, unboxing, YouTube tutorials, EMONEY කියන කැටගරි වලට අදාළ content නැරඹීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් යාළුවනේ channel එක subscribe කරලා set වෙන්න කියලා ආරාධනා කරනවා. අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවිත් තියෙන්නේ ඔයාලා ගාව dialog sim එකක් තියෙනවා නම් ඔයාලට ඒ sim එකේ සල්ලි නොතිබුණොත් එහෙම ඒ වගේම ලෝන් එකක් ගන්න හැකියාවක් නොතිබුණොත් ඔයාලට කාට හරි කෝල් එකක් ගන්න සුපිරිම ක්‍රමයක් ගැන කරනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්නම් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරලා notification all ඉලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඉතින් channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, ඒ වගේම comment කරන්න, ඔයාලගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් පහළ description එකේ දාලා තියෙන links වලින් ROCKZ Telegram channel එකට ROCKZ FB page එකට join වෙලා ඔයාලගේ ප්‍රශ්න අදහස් සහ යෝජනා අපිත් එක්ක හොමාරු කරගන්න. ඒ වගේම ROCKZ Instagram එකේ follow කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් guys අපි යමු වීඩියෝ එක. ඉතින් මේකට කිසිම app එකක් අපිට භාවිතා කරන්න ඕනි නෑ. මේක ඔයාලගේ dial pad එකෙන් කරන්න තියෙන වැඩක්. dialog sim එකක් තියෙනවා නම් මේ වැඩේ කරගත්ත හැකි. ඒ වලට ඔයාලගේ dial pad එක open කරගෙන #356යි hash කියලා search කරන්න. ඔයාලා දන්නවා ඇති මේක dialog වල loan ගහන්න ඕනි කිව්වා code එක කියලා. ඉතින් මේක ගිහිල්ලා ඔයාලට තියෙනවා ඇති මෙන්න මෙතන 3 call me ring cut කියලා. ඉතින් ඔයාලා මෙතෙන් ගිහිල්ලා 3 දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් now you can give a ring when out of credit enter number to ring. ඒ කියන්නේ ඔයාලට මෙතන ඔයාලට miss call එකක් ගෙවුවා. ඒකේ call එකක් ගන්න බෑ. අපි call එකක් ගන්න පුළුවන් කිව්වට call එකක් ගන්න බෑ. ඔයාලට miss call එකක් ගැහුවා. ඒකේ ඔයාලා දැන් මෙතන ඔයාලට miss call එක ගහන්න ඕනි නම්බරේ දෙන එක තියෙන්නේ. ඉතින් මම දැන් නම්බරේ දෙනවා. ඊට පස්සේ send කරනවා. එතකොට ඔයාලට මෙතන message එකක් එනවා request send කියලා. ඉතින් මමත් මේක අත්හදා බැලුවා. මේක 100%ක් හරි ගියා. ඉතින් ඔයාලත් මේක කරලා බලන්න. ඔයාලටත් හරියනවා. ඉතින් අද මේ අපි වීඩියෝ එකෙන් කතා කරේ ඔයාලා ගාව dialog sim එකක් තියෙනවා නම් ඒකට සල්ලි නැති වෙලාවට එහෙමත් නැත්නම් ලෝන් එකක් පව ගන්න බැරි වෙලාවට ඔයාලට කාට හරි කෝල් එකක් ගන්න ක්‍රමයක් ගැන. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලලා දන්න දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම අපේ YouTube channel එක මගින් ඉදිරියට unboxings, YouTube tutorials, app reviews, EMONEY කියන කැටගරි වලට අදාළ වීඩියෝස් ගේනවා. ඔයාලා ඒවත් බලන්න අපේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක් යාළුවනේ.